packing list. අපි බලමු මේ packing list එකක් කියන්නේ මොකද්ද කියලා. මම import documentation export documentation කියන මේ මාතෘකා දෙකේ යටතේ කතා කරනකොට කිව්වා ඔයාලට shipment එකක් clear කරනකොට නැත්නම් ඔයා export එකක් කරනකොට ඔයා කියන්නේ export කෙනෙක් නම් export එකක් කරනකොට import කෙනෙක් නම් shipment එකක් clear කරනකොට මේ packing list එක අදාළ වෙනවා කියලා. අපි බලමු ඇයි මේ packing list එක අදාළ වෙන්නේ? මොකද්ද මේකෙන් අදහස් කරන්නේ මොනවටද මේක වැදගත් වෙන්නේ කොහොමද මේ packing list එකක් හදාගන්නේ කියන කරුණු පිළිබඳව අද අපි අවධානය යොමු කරමු. ඉතින් මම පිළිගන්නවා Business Lanka YouTube channel එකේ ඔබලව සාදරයෙන් අපි බලමු දැන් අද packing list එකක් අපි කොහොමද හදාගන්නේ කියලා. A packing list, also known as the packing slip or shipment manifest, is a document that accompanies a shipment of goods. It provides a detailed list of the contents inside a package or a shipment, including information about the item, their quantities, and any relevant packaging details. ඒ කියන්නේ මේ අතරම කිව්වොත් මේ packing list එකක් කියලා කියන්නේ අතරම බාණ්ඩ පිළිබඳව value එක නෙමේ මේකේ quantity එක පිළිබඳව ඒ වගේම තමයි මේකේ අපි කොහොමද pack කරලා තියෙන්නේ කිලෝස් ගාන එතකොට මේකේ තියෙන pallet වලින් යනවා නම් number of pallets කීයද මෙන්න මේවැනි කරුණු තමයි ඇතුළත් වෙන මේක ඇත්තටම බාණ්ඩ පිළිබඳ detail එකක් තමයි ඇතුළත් වෙන. කියන්නේ detail list of the content inside the package or shipment. ඒ කියන්නේ shipment එකේ තියෙන package එකේ තියෙන බාණ්ඩ පිළිබඳව විස්තරයක් තමයි කරන්නේ. මේක ඇත්තටම මේ බාණ්ඩ සම්බන්ධයෙන් බයටත් සෙලටත් ඒ වගේම කස්ටම් එකටත් පැහැදිලිව හඳුනා ගැනීමේ අරමුණින් තමයි මේක කරන්නේ. මේක අනිවාර්යයෙන්ම packing list එකක් අවශ්‍ය වෙනවා. ඔයා shipment එකක් clear කරනකොට ඒ නිසා ඔයාලට අනිවාර්යයෙන්ම export කරේ නම් packing list එකක් හදන්න ඕනේ. ඔයා බාණ්ඩ export කරනකොට import කරේ නම් ඔයාලට packing list එකක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. මම මේකේ කරුණු තව වැදගත් කරුණු කීපයක් තියෙනවා. ඒවා ඒ තැන්වලදී කතා කරන්නම්. ඉතින් අපි බලමු අද මේ packing list එකක් ට අදාළ මූලික කරුණු සහ මේකේ format එක. කොහොමද ඔයා packing list එකක් හදාගන්නේ කියලා මම මේක format එකක් ආකාරයෙන් කියන්නේ format එකක use කරලා වාර පැහැදිලි කරලා කියන්නම් කොහොමද මේක හදාගන්නේ කියලා. ඉතින් ඇත්තටම මෙතනදී මම ප්‍රධාන දෙයක් කියන්න ඕනේ මේ අපි මේ මෙතනදී මම මේ import එකක් export එකක් ගැන කතා කරනවා. නමුත් අපේ ඇත්තට මේ channel එක ව්‍යාපාර සම්බන්ධයෙන් ගොඩාක් තොරතුරු ඉදිරිපත් කරනවා. import export සම්බන්ධයෙන් විතරක් නෙමෙයි අනිත් තොරතුරු ඒ නිසා ව්‍යාපාරිකයෙක් නම් ව්යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මේ channel එකට subscribe කරලා තියාගන්න. ඒතර ඔයාලට ගොඩාක් තොරතුරු ලබා ගන්න පුළුවන් දැනගන්න පුළුවන්. අපිට අපේ අරමුණත් ඔයගලන්ව දැනුවත් කිරීම තමයි. ඒක නිසා ඔයගා යාළුවන්ට බලන්න මේක share කරන්න, like කරන්න, අමතක කරන්න නැතිව මොකද like කරොත් මේක තව හැමෝටම කියන්නේ වැඩි පිරිසකට බලන්න හැකියාවක් ලැබෙනවා. ඒ නිසා මේකට like එකකුත් දාන්න. ඒ වගේම තමයි ස්ටුඩන්ට්ස් ලාත් අපේ channel එක බලනවා, subscribe කරලා තියෙනවා, බලනවා. මොකද ඒගොල්ලන්ටත් යම් තොරතුරු ගන්න ඕන නම් ඒගොල්ලන් මේ channel එක බලනවා. ඒක නිසා ඒ purpose එකනොත් අපි හොඳ information quality of information provide කරන්න තමයි හැම වෙලාවෙම බලන්නේ. ඒ නිසා අපි දැන් බලමු මොනවාද මේ key elements ඇතුළත් වෙන්නේ කියලා මේ packing list එක. එක තමයි itemization of content. එකෙන් කියන්නේ the primary purpose of packing list is itemize the contents of the shipment. It include a list of all the product, goods or items that are being sent in the package or container. Each item is typically described with details such as its name, description, part number or SKU and the quantity sent. ඒ කියන්නේ මෙතනදී පැහැදිලිව මේ itemization of the content කියන එකෙන් කරන්නේ අපි භාණ්ඩයට අදාළ භාණ්ඩේ නම උදාහරණයක් අපි හිතමුකෝ ඒක අපි මැෂින් එකක් කියලා. ඒ මැෂින් එකේ නම එතකොට ඒකේ කියන්නේ part number එක අපි හිතමු ඒක internationally කියන්නේ company part number එකක් තියෙනවා කියලා. ඒ part number එක අපි internationally මේක export කරනකොට use කරනවා. එතකොට එන්නේ part number එකත් මේක මෙන්න මේ packing list එකේ අපි දාන්න ඕනේ ඒ part number එක. ඒ වගේම තමයි භාණ්ඩ පිළිබඳ description එකක්. උදාහරණයක් විදිහට අපි හිතමුකෝ මේක මැෂින් එක අපි හිතමු මෙහෙම දානවා කලර් මැෂින් එකක්. මේකේ black and මැෂින් එකකුත් තියෙනවා කලර් මැෂින් එකකුත් තියෙනවා. ඒතර අපි දානවා මේක කලර් මැෂින්ස් කියලා. අන්න ඒ වගේ description එකක් අනිවාර්යෙන් මේකේ ඇතුළත් වෙන්න ඕනේ. මේ SCU කියන්නේ stock keeping unit කියලා තියෙන internationally use කරන code එකක්. මේක අපි use කරනවා නම් මේකත් අපි සඳහන් කරන්න ඕනේ පැහැදිලිවම quantity එක. කොච්චර numbers ගානක් යවනවද? ඒ කියන්නේ මේ packing list එකේ ඒවා දාන්න ඕනේ. A කියන item එකෙන් 10යි, B කියන item එකෙන් 5යි, C කියන item එකෙන් 4යි. ඒ වගේ මේකේ දාන්නේ ඇත්තටම විස්තර. ඒ කියන්නේ භාණ්ඩයේ මිල නෙමේ යුනිට් ප්‍රයිස් එක මේකේ වැලියු එක නෙමේ භාණ්ඩය සම්බන්ධයෙන් මෙතනදී දාන්නේ භාණ්ඩයේ quantity එක ඒ වගේ තොරතුරු තමයි මිල සම්බන්ධයෙන් දාන්නේ මේක packing list එකේ
මිල සඳහන් කරන්නේ නැහැ. අපි විස්තර දාන්නේ භාණ්ඩයේ quantity එක කිලෝස් ගාන ඒ වගේ දේවල් තමයි. ඉතින් එතන මේකදී මට කියන්න තියෙන්නේ මේ දේ තමයි itemization of the content කියන ඇතුළත් වෙන්නේ මෙන්න මේ දේවල්. ඊළඟට අපි බලමු quantities කියන එක. මේක ඔයගලන්ට පැහැදිලි quantities කියන්නේ මොකක්ද කියලා මම පැහැදිලි කරන්නම්. The packing list specifies the quantity of each item being shipped. This help both the sender and the recipient verify the correct quantity of the good has been included in the shipment. ඒ කියන්නේ වා යවන shipment එකේ වා container එකක් වෙන්න පුළුවන් නැත්නම් loose container එකක් LCL එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ වා ඒ කියන්නේ pallet වල යවනවා පුළුවන්. ඒ කියන්නේ container එක ඇතුලේ බඩු ගොඩාක් යනකොට LCL කියලා අපි කියනවා. ඒක මම පැහැදිලි කරලා තියෙනවා freight කියන වීඩියෝ එකේ පොඩ්ඩක් බලන්න. ඒ කියන්නේ ඔයා container එකක් යවනවා නම් container එකේම බඩු තියෙනවා. ඒ බඩු පිළිබඳව කොච්චර quantity එකක් යවනවා. machine නම් machine හරි අපි කියනවා machine 1000ක් යවනවා container එකේ. අන්න ඒක තමයි මේ කියන්නේ. අපි loose cargo එකක් යවනවා. අපි හිතමු tape එකක් යවනවා කියලා loose cargo එකක් යවනවා. ඒ කොච්චර tape ප්‍රමාණයක් ඒ යනවාද? ඒ pallet කීයක් තියෙනවද? අන්න ඒ සම්බන්ධයෙන් තමයි මෙතනදී අපි quantity කියන්නේ ගොඩක් වෙලාවට යවන ප්‍රමාණය. ඒ කියන්නේ ඔයාට identify කරන්න යනවා. exporter නම් exporter identify කරගන්නත් importer identify කරගන්නත් මේ යවන quantity එක කීයද කියන එක මේ packing list එකේ අනිවාර්යයෙන්ම සඳහන් කිරීමට අවශ්‍ය වෙන බව තමයි අපිට මෙතනදී පැහැදිලි කිරීමට පුළුවන් වෙන්නේ. ඊළඟ තමයි packaging information. මේකත් ගොඩාක් වැදගත් වෙනවා. The document may include information about how the item are packed. This can include detail about the type of packaging used, the dimension and weight of the each package and any special handling instruction. උදාහරණයක් විදිහට ගත්තොත් මෙතනදී පැහැදිලිවම කියන්නේ මේ භාණ්ඩය කොහොමද පැක් කරලා තියෙන්නේ ඩීටේල් එක. මේක බොක්ස් වලද පැක් කරලා තියෙන්නේ, ක්‍රේට්ස් වලද, ඒ කියන්නේ කූඩවලද, එහෙම නැත්නම් පැලට් වල පැලට් කීයක මේ බොක්ස් දාලා තියෙනවද? මෙන්න මෙවැනි ඉන්ෆර්මේෂන් තමයි එතකොට ඒක තමයි dimensions. dimensions කියලා මෙතනදී කියන්නේ අර වාගේ pallet එකේ තියෙන වර්ගාඩි ප්‍රමාණය මේකේ සඳහන් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට packing list එකේ මෙන්න මේ විදිහට තමයි අපි dimensions තියෙන කියලා. ඒ වගේ weight එක පිළිබඳව package වල දාන්න පුළුවන්. gross weight එක කීයද, net weight එක කීයද? ඒක අපි අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. ඒ වගේම තමයි any handling instructions වල දාන්න පුළුවන් packaging information යටතේ. ඒ කියන්නේ උදාහරණයක් නම් වීදුරු නම් ඔයාලට දාන්න පුළුවන්. මෙන්න මේ අතර තමයි ඊතලයෙන් අර අපි පෙන්නන්නේ සමහරවිට උඩට දාලා මෙන්න මේ ආකාරයට තමයි box එක තියන්න ඕනේ. අනිත් පැත්ත හරවන්න එපා කියලා. මේක කැඩෙන බින්ද වේවා. නැත්තම් වෙන දෙයක් වුණත් කොහොමද මේක handle කරන්නේ මේ package එක කියන එක මේ information packaging information ඇතුලේ අපිට දාන්න වෙනවා මේ ටික. මොකද එතකොට හරියට යාට shipment එක ඒ කියන්නේ ඒවා කඩා මිද ගන්න නැතුව යාට ඒ shipment එක හරියටම unload කරලා කියන්නේ අපි මේක ලොකු process එකක්නේ. දැන් මෙතන export load කරනවා, unload ආයි වරායෙන් unload කරනවා, ඊළඟට ආයි ලොරියකට පටවනවා, ඊළඟට warehouse එකට එනවා, warehouse එකෙන් වාගේ warehouse එකට pack කරනවා. ඉතින් මේ හැම දෙයකම මේ packaging information වැදගත්. ඒතර ඔයා දන්නවා හරි කොහොමද මේ hand කරන්න ඕනේ මේක මේ document එකේ තියෙන විදියට මේ විදියට තමයි මේ box එක අපි ස්ටෝර් කරන්න ඕනේ කියන එක ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒක ඉතාලම වැදගත් එකක්. නැත්නම් ඔයාගේ බඩු හානි වීමක් වෙන්න පුළුවන් කියන එකත් මට මෙතනදී කියන්න පුළුවන්. ඒවත් තමයි reference numbers. අපි මේක දන්නවා reference numbers කියන එක මෙන්න මේ ආකාරයට මට කියන්න පුළුවන්. Packaging list often include reference numbers or codes that help in cross referencing the shipment with other documents such as purchase order, invoice or order numbers. ඒ කියන්නේ ඔයා මේකේ package මේ මම මේක format එක කතා කරනකොට ඔයාලට පෙන්නන්න ඔයාගේ reference number එක මෙතන දාන්න පුළුවන්. මොකද්ද මේ reference number එක කියන්නේ? උදාහරණයක් විදිහට ඔයාලට packing list එකේ දාන්න පුළුවන් ඔයාගේ pro forma invoice number එක. නැත්නම් ඔයාගේ PO number එක. ඒතකොට ඔයා දන්නවා මෙන්න මේ order එකට අදාළ number එකට තමයි මේ packing list එක හදලා තියෙන කියලා cross reference cross check කරගන්න පුළුවන්. check කරලා ඔයාට මේක verify කරගන්න පුළුවන්. ඒතකොට හරි පැහැදිලි මේ document එක ඔයා ඒක සඳහන් කරොත්. ඊළඟට මම කියනවා shipping detail කියන එක. මේක හරි ලේසි. මේකත් මම කියලා තියෙනවා shipping terms යටතේ මේ කොහොමද මේවා යවන්නේ කියන එක. ඒ කියන්නේ මේ freight charges කියන එකේදී මම කියලා තියෙනවා ප්‍රධාන දෙකක් ගැන. air freight එකයි ocean freight එකයි. මෙතනදී අතරම මෙවැනි කරුණු සම්බන්ධයෙන් තමයි කියන්නේ. අතරම the packing list typically include information about the shipping method, carrier and the tracking numbers. The information is crucial for the logistics and the tracking the shipments progress. ඒ කියන්නේ මේ packing list එකේ සඳහන් කරොත් මේක air shipment එකක්ද, ocean shipment එකක්ද, parcel post එකක්ද මේවා සඳහන් කරොත් හරිම පාසු. ඒකම ඔයා දන්නවා tracking number එකක් දෙනවා. මේ shipping detail කියන්නේ උදාහරණයක් විදිහට ඔයාලා කිව්වොත් ඔයා යවනවා නම් DHL එක හරහා ඔයාලට tracking number එකක් දෙනවා. ඒ tracking number එකෙන් ඔයාලට කොහෙද මේ භාණ්ඩ තියෙන්නේ කියලා track කරගන්න පුළුවන්. ඒ වගේම මේ tracking number එක හරහා ඔයාලට air freight එකේ ආව, sea freight එකේ ආවත්
අපිට ඒ ට්‍රැකින් නම්බර් එක ගාලා මේක චෙක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට තමයි මේක වැදගත් වෙන්නේ. මේ shipping details යටතේ මෙන්න මේ කරුණු ටික වැදගත් වෙනවා. ඒ වගේම තමයි senders and the recipient information. ඒ කියන්නේ මොකක්ද දන්නවද? Documents contain contact details and address for both the sender and the recipient of the goods. This ensure that the shipment reaches the correct destinations. ඒ කියන්නේ correct destination. ඒ කියන්නේ මේ භාණ්ඩ තොගය හරියටම සපයුම් කරුවාගේ ගැනුම් කරුවාට හරියටම ගියා කියලා තහවුරු කරගන්න පුළුවන්. මොකද මේකේ send එකේ detail උත් තියෙනවා, receive එකේ detail උත් තියෙනවා. ඒ කියන්නේ වා export නම් export එකේ detail උත් තියෙනවා. ඒ වගේම import එකේ detail උත් තියෙනවා. එතකොට වා export එකෙන් import එකේ warehouse එකට යන්න මේක ඉතාමත් වැදගත් වෙනවා. මේකේ සඳහන් කරන ඔයගලන්ගේ details. ඒ කියන්නේ consign එකේ detail වගේම ship එකේ details මේකේ සඳහන් කරනවා. එතකොට හරිම පැහැදිලිවම මේ document එක නිසා ඔයාගේ භාණ්ඩ ටික ඔයාට ලැබෙනවා. ඔයා export එකෙන් නම් ඔයා ship කරන භාණ්ඩ ඔයාගේ importer ලැබෙනවා. ඒ වගේම තමයි compliance and customs. ඒ කියන්නේ හරි පැහැදිලිව අපි දන්නවා මේක ගැන. අපි කීප වතාවක්ම කතා කරලා තිනවා. For international shipments, packaging list may include additional information required for custom clearance such as HS code for each item and the country of origin. මේ කියන්නේ ගොඩක් වෙලාවට මේ පැකින් ලිස්ට් එකේ HS කෝඩ් එක සඳහන් කරනවා. HS කෝඩ් එක සඳහන් කරාම අපි දන්නවා මෙන්න මේ HS කෝඩ් එකෙන් බඩු ලංකාවට ගෙන්න පුළුවන් කියලා කස්ටම් එකට රෙකග්නයිස් කරගන්න පුළුවන්. එතකොට ඒක ඉතාම පහසු වෙනවා කස්ටම් එකට. ඒ වගේ තමයි country of origin එකක් තියෙනවා නම් origin එකක් නැතුව සමහරට භාණ්ඩ රට ඇතුළට එන්න බෑ. එතකොට මේ දේ සඳහන් කරාම ඔයාට පැහැදිලිව මේක හරිම පහසුවෙන් මේ clearing purpose එකට වැදගත් වෙනවා. ඒ වගේ තමයි internal and external use. Packing list serve multiple purpose. Internationally, they help the shipping department to ensure that all items are included in the shipment. Externally, they assist the recipient in the checking the contents of the package against what was ordered and verifying that nothing is missing or damaged. කියන්නේ මේක load කරනකොට shipping department එකට හරි පාසුවෙන් මේ බඩු ටික pack කරගන්න ඒක load කරගන්න පුළුවන් ship එකට උදාහරණයක් විදිහට අපි හිතමු ocean shipping එකක් කරන්න කියලා. ඒතකොට ඒකට pack කරගන්න ඒක load කරගන්න පුළුවන් වෙනවා හරි පාසුවෙන් මේ document එක නිසා. ඒ වගේම තමයි recipient එකත් එයාගේ බඩු හරියටම හම්බ වුණාද damage වෙලා නැද්ද මේ හැමදේම මේ document එක නිසා verify කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි documentation and record keeping. මෙතනදී පැහැදිලිවම කියන්න තියෙන්නේ ඔයාට බාන්න හම්බුනම ඔයාට record purpose එකටත් මේක වැදගත් වෙනවා. මොකද ඔයා හැම වෙලාවෙම shipment එකක් ඔයාගේ warehouse එකට ආවම lorry එකක් ඔයා ඒක unload කරනකොට ඔයා මේ අතර ගන්නේ packing list එක. packing list එක බලලා තමයි ඔයා ඒ බඩු ටික ඒ අර මං කියපු මේ විදියට හරියාකාරව unload කරගෙන ඔයාගේ warehouse එකට දාලා ඔයාගේ books update කරන්න ඔයාගේ GRN එක දාන්න මේක වැදගත් වෙනවා. එතකොට ඔයාගේ invoice එකත් වැදගත් වෙනවා. item එක දාන්න මේ GRN වල මේ ගොඩක් වෙලාවට මේ බාද්දියම unload කරද්දි මේ දේ තමයි වැදගත් වෙන්නේ. ඉතින් මේ ඔයාට මේක bean card එක හරි සටහන් කරනකොට මේ packing list එක ඉතාමත් වැදගත් වෙනවා. මොකද ඒවල බාන්න පිළිබඳ ඉස්සර දිනවා. ඔයාට දැන් මම මේ කිව්වට idea එක තිබුණාට මොකද්ද packing list එකක් කියලා දැකලා නැහැ නේ. අපි බලමු දැන් මේ packing list එකක් කියන්නේ මොකද්ද කියලා මේ sample එකක් අරන්. මෙන්න මේ වගේ එකට තමයි packing list එකක් කියලා කියන්නේ. packing list එකේ අනිවාර්යයෙන්ම උඩින් packing list එක කියලා ගන්න ඕනේ. මේක ඔයාගේ letter head එකේ print කරන්න ඕනේ. packing list කියලා උඩින්ම සඳහන් කරලා මුලින්ම මෙතන export කියන තැන export එකේ details දාන්න ඕනේ. address එක, නම, address එක, telephone numbers, එවැනි කරුණු. ඒ කියන්නේ ඔයාගේ main head office එක තියෙනවා නම් කොහෙද? එතකොට ඔයාගේ tax numbers තියෙනවා නම් ඒ වගේම consign එකේ විස්තර. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි තුම exporter කෙනෙක් කියලා consign ඔයා කියලා ඔයාගේ විස්තර දාන්න ඕනේ. ඒ වගේම තමයි invoice number එක මං කිව්වේ invoice number එක සඳහන් කරන්න ඕනේ packing list එකේ. එතකොට හරිම පහසුයි cross reference යන්න packing list එකේ දාන්න ඕනේ. ඒ වගේම exporter reference එක දාන්න ඕනේ. export එකේ reference එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපි තුමු proforma invoice එකක් වුණා ඒක දාන්න ඕනේ. buy එකේ reference එකට අපි දාන්න ඕනේ PO number එක පුළුවන් දාන්න අපිට. එතකොට එවැනි කරුණු ඇතුළත් කරන්න වෙනවා. ඒ වගේම තමයි මේකේ country of origin එක අපිට දාන්න පුළුවන්. උදාහරණයක් country of origin එක තායිලන්ඩ් වල ඉඳලා එනවා නම් තායිලන්ඩ්, country of destination ශ්‍රී ලංකා නම් ඒක දානවා. හැබැයි මෙතනදී අපිට මේ දාන්න ඕනේ නෑ මේකේ payments method. අපි අර commercial invoice එකේ දැම්මා වගේ payment method එක incoterms මෙතන දාන්න අවශ්‍ය වෙන්නේ නෑ. but port of loading එක දාන්න ඕනේ කොයි රටේද කියලා. port of discharge එක දාන්න ඕනේ. උදාහරණයක් කියලා චීනේ ඉඳලා එනවා නම් port of loading එක චීනේ, චයිනා කියලා දාන්න ඕනේ. port of discharge එක කොළඹ නම් කොළඹ කියලා දාන්න ඕනේ. ඒක ෆයිනල් ඩෙස්ටිනේෂන් එකක් දාන්න ඕනේ. උදාහරණ චීන ඉඳලා ලංකාවට එනවා නම් කොළඹ ශ්‍රී ලංකා කියලා දාන්න ඕනේ. වැදගත්ම දේ තමයි මෙතන දාන description එක වාගේ number of package and sizes දාන්න ඕනේ. description of goods දාන්න ඕනේ. net weight එක, gross weight එක, cubics තියෙනවා නම් ඒ කියන්නේ cubic meters වලින් තියෙනවා නම් ඒවා දාන්න ඕනේ. උදාහරණයක් විදිහට
පළවෙනි පැලට් එකේ ඩයිමෙන්ෂන් එක මේක ඩිමෙන්ෂන් එක මේක CM මේ අපි කියනවා මෙන්න මේ ආකාරයට ඩිමෙන්ෂන් එකක් කියනවා පැලට් එක පැලට් දෙක කියන එකේ ඩිමෙන්ෂන්ස් මේ විදිහට එනවා කියුබික් මීටර වලින් CM වලින් ඒකට අදාළ භාණ්ඩේ නම දානවා weight එක දානවා පළවෙනි එකේ එකක weight එක sorry මෙතන දානවා gross weight එක භාණ්ඩ සීලුවේම කොච්චර කිලෝස් net එකක් තියෙනවද කොච්චර gross weight එකක් තියෙනවද ඒ වගේ භාණ්ඩ දෙකට අදාළ මේ ඒව දාලා සම්පූර්ණ total කිලෝ pallet සම්පූර්ණ pallet කීයද කියන එක මෙන්න මෙතන සඳහන් කරලා මෙතන total කියන එකේදී net total weight එක කීයද දාලා මෙතන total gross weight එක දාලා ඊළඟට cubic meters ගන්න තියෙනවා නම් මෙන්න මෙතන ඒ cubic meters කොච්චරද කියන එක දාන්න පුළුවන්. දාලා ඔයාට මේ packing list එක දාන්න බෑ. හැබැයි මෙතනදී අනිවාර්යයෙන්ම ඔයාගේ signature දාලා ඒක ඇත්තටම එදා එතකොට ඔයා signature එක දැම්මට පස්සේ තමයි මේක valid වෙන්නේ. ගොඩක් වෙලාවට ඔයා shipping documents එනකොට ඒ signature එකක් දාලා එවන්න. ඉතින් මෙවැනි document එකකට තමයි packing list එකක් කියන්නේ. මම හිතනවා ඔයා හොඳටම දැනුවත් වුණා කියලා මේ packing list එක සම්බන්ධයෙන් හොඳ අවබෝධයක් ලබා ගත්තා කියලා මම හිතනවා. ඉතින් අපි මේ කතා කරේ ඇත්තටම මේ මුල ඉඳලම කතා කරා අපි shipment එකක් කරනකොට අදාළ ඔයාට අදාළ හැම document එකක්ම කතා කරගෙන එනවා. ඉතින් ඒ අතරතුරේ ඔයා මේ shipment එක clear කරන්න යනකොට අවශ්‍ය වෙන document එක මේ packing list එක ගැනයි කතා කරේ. බලන්න මුල ඉඳලම මේ හැම දෙයක්ම කතා කරලා තියෙනවා. ඒ කියන්නේ shipping terms එතකොට කියන්නේ incoterms payment terms freight charges insurance මේ හැම දෙයක්ම අපි කතා කරලා තියෙනවා. ඒතර import export documentation එක බලන්න ඔයාට import එක clear කරගන්න export එක clear කරන්න ඕන documents එතන තියෙනවා. ඒ අදාළ documents තමයි මේ එකෙන් ඔයාට කතා කරන්නේ. ඔයාට document එක හදන්න වුණොත් කොහොමද හදන්නේ කියන එකයි අපිට අවබෝධය දෙන්න අවශ්‍ය වෙලා තියෙන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා මෙවැනි තොරතුරු දැනගන්න subscribe කරන්න කියලා Business Lanka YouTube channel එකට. Be smart, think strategically. Thank you.